Hello guys. ඕකේ, හොඳම බැට්ස්මන්ලාව තෝරන්න යන්නේ. රෑන්ක් එක බලමු. විලියම්සන්. 3 වගේ දාමු. ඩිකොක් හොඳයි. ඉතින් අවුලක් නෑ 5 වගේ. දිමුත් කරුණාරත්න සිටි නෑ එච්චර ෆෝමැට් එක. T20 format. බවුමා. එම් බව්වා. බව්වා අපි දාමු 8ට වගේ. මං බව්වා එච්චර කැමති නෑ. බව්වා සෙටල් බැට. ඔන්න මේ 6 වගේ දාමු. බවුමා ආව නේද බව්වෝ? ඉතින් බව්වට දෙපාරක් ඉන්න බෑ. කනවා තෝ තෝ කනවා මරාගෙන කනවා දැන්. ඉතින් බව්වට දෙපාරක් එන්න බෑ. බොරු වැඩක්නේ. දැන් බව්වා කොහොමද දෙපාරක් එන්නේ? වැඩක් නෑ, නම දාමු. විරාට් කෝලි, අඩෝ කිං කෝලි. කිං ඉතින් එක දාමු කිං. ආසත් නෑ. අනු තු කවුද එන්නේ කියලා? බෙන් ස්ටෝක්. Oh my God! Wow! බෙන් ස්ටෝක් නම් මාරු. ඉතින් ඔමයි ගයිස්, තව වීඩියෝ එකකින් සෙට් වෙමු නේද? මේ දැන් මේක ඉවර කරන්න කාලේ හරි. එහෙනම් යන්න.